ඔබ රැඳී සිටින්නේ SBS සිංහල සේවය සමගින්. වැඩිදුර තොරතුරු දැන ගැනීමට පිවිසන්න sbs.com.au/සිංහල වෙබ් අඩවියට. ඕස්ට්‍රේලියාවේ මේ වෙද්දී වූපින් කොෆ් කියන තත්ත්වය යම් දුරකට දරුණු ලෙස පැතිර යාමක් තිබෙන බවට සඳහන් වෙනවා. අපි කක්කල් කැස්ස කියලා මේ හඳුන්වනවා. ඉතින් සෑම වසර 3-4කටම වරක් මේ තත්ත්වය අපේක්ෂා කළත් මේ පහුගිය වසරේදී ආරම්භ වුණු මේ වෙද්දී අපිට දකින්න තියෙන මේ වූපින් කොෆ් වැළඳුණු රෝගීන් සංඛ්‍යාව සාමාන්‍ය සංඛ්‍යාවලට වඩා ඉහළ බව තමයි සෞඛ්‍ය විශේෂඥයින් සඳහන් කරන්නේ. මේ නිසා ඕස්ට්‍රේලියාවේ මේ වෙද්දී ඉහළ ව්‍යාප්තියක් දකින්නට ලැබෙන වූපින් කොෆ් එහෙම නැත්නම් කක්කල් කැස්ස මේ ආකාරයෙන් වැඩිවීමට හේතුව කුමක්ද සහ එහි අවදානම අඩු කිරීමට අපි කළ යුත්තේ කුමක්ද කියන කරුණු කාරණා සම්බන්ධයෙන් SBS සිංහල සේවෙන් අද අවධානයක් යොමු කරන්න කල්පනා කරා. මේ සඳහා අපිත් එක්ක සම්බන්ධ වී සිටිනවා නිව් සවුත් වේල්ස් ප්‍රාන්තයෙන් ළමා රෝග විශේෂඥ චන්දිමද ආල්විස් වෛද්‍යතුමන්. අයිබෝන් වෛද්‍යතුමනි. අයිබෝන් නිපුණ. හොඳයි, මේ වූපින් කොෆ් කියන්නේ මොකක්ද සහ වත්මන් මේ වූපින් කොෆ් තත්වයට හේතුව මොකක්ද? අපි ඒ ගැන මුලින්ම පැහැදිලි කරගෙනමු. නිපුණ, කක්කල් කැස්ස කියලා කියන්නේ කක්කල් කියන්නේ දිග කාලයක් තියෙන කැස්ස කියන එක. ඉතින් මේකට ඉංග්‍රීසියෙන් කියන්නේ වූපින් කොෆ් කියලා. සමහර වෙලාවට අපි මේක හඳුන්වනවා දවස් 30 කැස්ස කියලා. එහෙම නැත්නම් 100 day cough කියලා. ඉතින් කැස්ස තමයි මේ අසනීපේ තියෙන මූලික රෝග ලක්ෂණ. මේ ශ්වසන පද්ධතියට අදාළ ප්‍රශ්නයක්. ඒ වගේම කක්කල් කැස්ස හැදෙන්නේ බැක්ටීරියාවක් මාර්ගයෙන්. දැන් මේක වෛරසයක් නෙමෙයි. දැන් අපි ඉන්ෆ්ලුවෙන්සා ගත්තොත් නැත්නම් ෆ්ලූ ගත්තොත් එහෙම නැත්නම් කොවිඩ් ගත්තොත් ඒ අසනීප හැදෙන්නේ වෛරස් වලින්. හැබැයි කක්කල් කැස්ස එහෙම නැත්නම් වූපින් කොෆ් හැදෙන්නේ බැක්ටීරියාවක් මගින්. ඒ බැක්ටීරියාවට දිග නමක් තියෙනවා බෝඩිටෙලා පර්ටසිස් කියන. මේ හින්දාම කක්කල් කැස්සට සමහරු පාවිච්චි කරන නාමය තමයි පර්ටසිස් කියන එක. එතකොට මේක සරල වශයෙන් කිව්වොත් ශ්වසන පද්ධතියේ ඇතිවන බැක්ටීරියා ආසාදනයක්. ඒක බෝවන්නේ කොවිඩ් වගේම විනිති වලින්. ඒ කියන්නේ කෙනෙක් කිවිසුමක් යවුවොත් කෙනෙක්ගේ සොටු දියර වලින් එහෙම නැත්නම් කැස්සෙන් පිට වෙන බිලිති වලින් තමයි මේ රෝගය බෝවන්නේ. ඒක එක්කෙනෙකුගෙන් තවත් කෙනෙකුට බෝවීමේ හැකියාව තිබෙනවා. එතකොට මේ වෙලාවේදී ඕස්ට්‍රේලියාවේ ඉන්න කක්කල් කැස්ස එහෙම නැත්නම් වූපින් කොෆ් කියන රෝග තත්ත්වයේ තියෙන රෝගීන් ප්‍රමාණයේ වැඩිවීමක් තියෙනවා කියලා ප්‍රවෘත්ති නිකුත් වෙලා තිබෙනවා. දැන් මේ වගේ දෙයක් අවුරුදු කිහිපයකට වතාවක් ඇති වෙන්න පුළුවන්. මේ අවස්ථාවේ මේ රෝගේ වැඩිවීමට හේතුව හැටියට සමහරු උපකල්පනය කරනවා අපේ අර කොවිඩ් වසංගතය කාලේ අපි මාස්ක් පැළඳගෙන එකිනෙකාගෙන් ඈත් වෙලා හිටියනේ. ඒ එකිනෙකාගෙන් ඈත් වෙලා හිටපු හින්දා අපේ ශරීරයේ තිබ්බ මේ ප්‍රතිශක්තිය කියන එකේ පොඩි ඌනතාවයක් ඇති වුණයි කියලා කල්පනා කරනවා. ඒ හින්දා මේ වගේ බැක්ටීරියාවල්, කක්කල් කැස්ස හැදෙන බැක්ටීරියා වගේ බැක්ටීරියාවල් වැඩිපුර පැතිරී යන්න පටන් ගත්තයි කියන එක තමයි ගොඩක් වෛද්‍ය විශේෂඥයින්ගේ මතය. එතකොට මම හිතන්නේ ඕස්ට්‍රේලියාවේ 50000කට වැඩි ප්‍රමාණයක් අලුත් රෝගීන් වාර්තා වෙලා තියෙනවා පහුගිය අවුරුද්ද විතර ඇතුළත. මේක ඊටාත්ම සෑහෙන වැඩිවීමක් හැටියට තමයි දකින්නේ. වෛද්‍යතුමනි, මේ වූපින් කොෆ් තත්ත්වය ඇතිවීමේ වැඩි අවදානමක් තියෙන්නේ කාටද? ඒ ගැනත් කියමු. වූපින් කොෆ් එහෙම නැත්නම් කක්කල් කැස්ස ඇතිවීමේ වැඩිම අවදානම තිබෙන්නේ දරුවන්ට සහ ළමයින්ට. අවුරුද්දට වැඩිය අඩු දරුවන්ට මේ අවදානම ගොඩක් වැඩි. මාස 6ට වැඩිය අඩුයි නම් තවත් වැඩි. වයස මාසෙට අඩු දරුවන්ට මේ අවදානම දරුවන් අතර වැඩිම ප්‍රමාණය දකින්න ලැබෙනවා වෙන්න පුළුවන්. දරුවන්ට විතරක් නෙමෙයි, ළමයින්ටයි වැඩිහිටියන්ටයි මේ අවදානම පවතිනවා. දැන් මම කියන්න කැමතියි මේකට මේ ප්‍රතිශක්තිය කියන එක තමයි බලපාන. අපි කක්කල් කැස්සට එන්නතක් ලබා දෙනවා. ඒ එන්නත ලබා දීමේදී මූලික එන්නත් කීපය ලබා දෙන්නේ මාස 2, මාස 4 සහ මාස 6 කියන වයස්වලදී. ඒකින්ද වයස මාස 6ට අඩු ළමෙක්ට එන්නතේ සම්පූර්ණ ශක්තිය ලැබිලා නැහැ. ඒ එන්නත මගින් නිපදවන සම්පූර්ණ ප්‍රතිදේහ ප්‍රමාණයම නිපද වෙලා නැහැ. ඒකින්ද තමයි මාස 6ට අඩු දරුවන්ට මේක හැදීමේ වැඩි අවදානමක් තියෙන්නේ. ඊළඟට මම කිව්වා පළවෙනි වැක්සින් එක එහෙම නැත්නම් එන්නත දෙන්නේ මාස 2 කියලා. සති 6ේදී කියලා. සති 6ට අඩු දරුවන්ට මේක ඇතිවීමේ හැකියාව වැඩිපුරම වැඩිවීමක් තියෙනවා. ඒකින්ද ඒ වයස් කාණ්ඩවල ඉන්න අයට තමයි මේක වැඩියෙන් හැදෙන්නේ. ඒගොල්ලන්ට මේක හැදුනම තමයි මේකෙන් වැඩියෙන් සංකූලතා
ඇති වෙන්නේ. මොකද ඒක සාමාන්‍යයෙන් කැස්ස කියන එක නැත්නම් ශ්වසන පද්ධතියේ ආසාදනයක් කියන එක දරා ගන්න අමාරු වාස් කාණ්ඩයක් හින්දා. හොඳයි මේ කක්කල් කැස්ස සෙම්ප්‍රතිශ්‍යාවෙන් වෙනස් කරලා හඳුනාගන්නේ කොහොමද කියලාත් අපි එහෙමනම් සඳහන් කරමු වෛද්‍යතුමනි. ඔව් ඇත්තටම කක්කල් කැස්ස පටන් ගන්නෙත් නාසයෙන් සතු දියර ගලන්න පටන් අරගෙන ලා උණක් ඇති වෙලා බොහොම සුළු කැස්සකින්. එකම වැඩේ තියෙන්නේ එක සතියක් විතර ගියාට පස්සේ මේ කැස්ස දිගින් දිගටම පවතින්න පටන්. ඊළඟට මේ කැස්ස බොහොම තදට පවතින්නත් පුළුවන්. ඉතින් පළවෙනි දවස් කීපය ඇතුළතදී සාමාන්‍ය සෙම්ප්‍රතිශ්‍යාවකින් එහෙම නැත්නම් ෆ්ලූ තත්ත්වයකින් කක්කල් කැස්ස වෙන් කරලා අඳුර ගන්න අමාරු වෙනවා. ඊට පස්සේ තමයි දවස් කීපයක් ගියාට පස්සේ සතියක් විතර ගියාට පස්සේ මේ කැස්ස බොහොම තද කැස්සක් බව පේනවා. දැන් තද කියලා කියන්නේ දවසට බොහෝ වතාවක් ඇති වෙන කැස්සක්. දවසට අපිට 20 වතාවක් විතර ඇති වෙන කැත්තක් වෙන්න පුළුවන්. අනික ඒ කැස්සක් ඇති වුණාම අර කැහි කියලා කියන දේවල් 10ක් 15ක් එක දිගට එන්නත් පුළුවන්. ඊළඟට මේ කැස්ස දිගට තියෙන හින්දා අර කැස්ස අතරමැද හුස්ම ගැනීමක් සිද්ධ වෙනවා. ඒ හුස්ම ගැනීම තමයි අපි අර හූප් කියලා කියන්නේ. ඒ කියන්නේ පොඩ්ඩක් කැහලා අපිටම පස්සරයක් විතර කැහලා අදින් ඉහළට හුස්ම ගන්න. ඒක තමයි අර හූපින් කොෆ් කියන නාමය ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ හූප් කියන එක දකින්න ලැබෙනවා කක්කල් කැස්සේදී. ඒක හඳුනා ගන්න එක ලක්ෂණ. දෙවෙනි කාලේ තමයි කැහලා වමනේ දාන්න පුළුවන්. මේ තුන්වෙනි දේ තමයි මේ සමහරු කැස්සම කැහලා නිල් පාට වෙනවා නම් ඒකත් කක්කල් කැස්ස කියලා සැක කරන්න පුළුවන් අවස්ථාවක් තමයි. ඒතකොට දැන් කැස්සක් කක්කල් කැස්ස කියලා අපි සැක කරන්නේ කැස්ස දීර්ඝ කාලයක් තියෙනකොට එක කැස්ස බොහොම සැර වැඩිකොට දෙක තුන්වෙනි එක තමයි කැහලා වමනේ යනවනම් කැහලා නිල් පාට වෙනවනම් ඊළඟට කහින ගමන් අර හූප් දීර්ඝ ආශ්වාසයක් ගන්න තත්ත්වයක් ඇති වෙනවා. එතකොට තමයි ඒ අවස්ථාවේදී තමයි දැන් මේ තියෙන්නේ කක්කල් කැස්ස කියලා අපි සැක කරන්නේ. වෛද්‍යතුමනි දැන් මේ වූපින් කොෆ් තත්ත්වයේ අවධානම අඩු කරගන්න අපි මොන වගේ පිළිවෙත් අනුගමනය කළ යුතු වන්නේ කියලා අවසන් වශයෙන් මම කැමතියි ඔබෙන් දැනගන්න. දැන් වූපින් කොෆ් අඩු කරගන්න ප්‍රධානම දේ තමයි එන්නත. දැන් අපි දීර්ඝ කාලයක් මුළුල්ලේ මේ එන්නත දරුවන්ට ලබා දෙනවා. කුඩා වයසේදී එන්නත් කීපයක්ම ලබා දෙනවා කක්කල් කැස්සට විරුද්ධ. එතකොට මේ එන්නති කක්කල් කැස්ස හැදීම හොඳටම පාලනය කරගන්න පුළුවන්. දැන් මම ඔයගලන්ට කිව්වා වයස සති 6ේදී ඊට පස්සේ මාස 4ේදී ඊට පස්සේ මාස 6ේදී ඊට පස්සේ මාස 18ේදී මේ දත් ලබා දෙනවා. දෙවෙනි කාරණේ තමයි මම ඔයගලන්ට කිව්වා වයස සති 6ට වැඩි අඩු අයට කක්කල් කැස්ස හැදීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඒ තත්ත්වය පාලනය කරගන්න ගැබිනි මව්වරුන්ට ප්‍රෙග්නන්ට් මදර්ස්ලාට කක්කල් කැස්ස එන්නත ලබා දෙනවා. ඊළඟට ඔයගලන් සමහර විට අහලා ඇති අලුත උපන් දරුවෙක් ඉන්න පවුල්වල කට්ටිය අහලා ඇති මේ ගැබිනි මවට විතරක් නෙමෙයි ඒ ළමයාත් එක්ක ඉන්න පුළුවන් අනිත් ඔක්කොම වැඩිහිටියන්ට මේ එන්නත ලබා ගන්න කියලා අපි රෙකමන්ඩ් කරනවා. ඊට අමතරව දැන් සෞඛ්‍ය වගේ රැකියාවක එහෙම නැත්නම් කුඩා දරුවන් එක්ක නිතර ගැවසෙන රැකියාවක යෙදෙන අයට මේ එන්නත අවුරුදු 10කට වතාවක් ලබා දෙන්න කියලා අපි සාමාන්‍යයෙන් පවසනවා. දෙවෙනි කාරණේ තමයි කක්කල් කැස්ස බෝවීම නවත්වන්න. කැස්ස තියෙන කට්ටිය මාස්ක් එකක් පළඳ ගන්න ඕනේ. ගොඩාක් සෙනග ඉන්න තැන්වල ගැවසෙන්න යන්න නරකයි. මේ දේවල් වලින් පුළුවන් අර අපි කොවිඩ් කාලේ කරා වගේ කක්කල් කැස්ස පැතිරීම. ඊළඟට කක්කල් කැස්ස හැදුනට පස්සේ ප්‍රතිජීවක ලබා දුන්නම එක කක්කල් කැස්ස දරුණු තත්ත්වයකට යන එක නවත්ත ගන්න පුළුවන්. දෙවෙනි කාරණේ කක්කල් කැස්ස අනිත් අයට බෝ වෙන එක නවත්ත ගන්න. ඒ කියන්නේ කක්කල් කැස්ස කියලා සැක කරනවා නම් කක්කල් කැස්සට පරීක්ෂණයක් කරලා ඊට සුදුසු ප්‍රතිජීවකය ලබා ගැනීම කරන්න. ඊට අමතරව කක්කල් කැස්ස හැදිච්ච කෙනෙක් ඉන්න ගෙදර ඉන්න අනිත් අයට ප්‍රතිජීවක ලබා ගැනීමක් සිද්ධ කරනවා. ඒවට ඉතා වැදගත් වෙනවා. කක්කල් කැස්ස පැතිරීම බලන්න. සහ කක්කල් කැස්ස හැදුනම ඒකට අවශ්‍ය ප්‍රතිකාරය විදි. හොඳයි ඔස්ට්‍රේලියාවේ මේ වෙද්දී ඉහළ ව්‍යාප්තියක් දකින්නට තිබෙන වූපින් කොෆ් එහෙම නැත්නම් කක්කල් කැස්ස වැඩිවීමට හේතුව කුමක්ද සහ එහි අවධානම අඩු කිරීමට අපි කළ යුත්තේ කුමක්ද කියන කරුණු කාරණා සම්බන්ධයෙන් තමයි SBS සිංහල සේවයෙන් සාකච්ඡා කරමින් සිටියේ. මේ පිළිබඳව දැනුවත් කරන්න අපිත් එක්ක සම්බන්ධ වුණේ නිව් සවුත් වේල්ස් ප්‍රාන්තයෙන් ළමා රෝග විශේෂඥවරයෙකු වශයෙන් කටයුතු කරන චන්දිමද අල්විස් වෛද්‍යතුමන්. එමනම් වෛද්‍යතුමනි ඔබට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේදීත් මේ ආකාරයෙන් SBS සිංහල සේවයත් එක්ක සම්බන්ධ වෙලා මේ ගැන අපිව දැනුවත් කරාට. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔබට. ආයුබෝවන් නිපුර. මෙම සාකච්ඡාවේදී සම්පත්දායකයා විසින් අවධානය යොමු කොට ඇත්තේ සෑම අයෙකුටම අදාළ විය හැකි පොදු කරුණු බව සලකන්න.
පෞද්ගලික තත්වලට අදාළව මෙම සාකච්ඡාවේ සඳහන් කොට ඇති කරුණු වෙනස් විය හැකි බැවින් ඔබහට මෙම කරුණු අදාළ වන ආකාරය පිළිබඳව නිසි උපදෙස් සඳහා යොමු වන ලෙසට අපි කාරුණිකව දැනුම් දී සිටිමු. මේ වගේ තවත් තොරතුරු දැනගන්න කැමතිද? එහෙමනම් Apple Podcast, Google Podcast, Spotify හෝ ඔබගේ පොඩ්කාස්ට් ලබා ගන්න ඕනෑම මාධ්‍යයකින් අපට සවන් දිය හැකියි.